තැමිලිසෙරි නද අපි යාලට අරගෙන එන්නේ ඔයාල ගොඩක් ආදරය කරන ඇක්ට්‍රසස්ලා 5 දෙනෙක්ගේ විස්තර. ඉතින් ඔයාල තාමත් තැමිලිස් channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒ වගේම ඔයා කොරියන් තරුවලට ආදරය කරන කොරියන් drama සාසාවෙන් බලන කෙනෙක් නම් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම එතකොට ඔයාල ආදරය කරන කොරියන් තරුවලටත් විස්තර කොරියන් drama සලලුත් විස්තර ඔයාලට ඉක්මනින්ම අපේ channel එකෙන් බලන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ අදහස් comment කරන්න අමතක කරන්න එපා. ඉතින් අද අපි තරුණ 7 සූදානම් වෙලා ඉන්නේ අපි ගොඩක් ආදරය කරන කොරියන් ඇක්ට්‍රස්ලා 5 දෙනෙක්ගේ විස්තර කියන්න. ඉතින් මේ 5 දෙනා ගැන සඳහන් කරද්දී මේ 5 දෙනා ඉතාමත් කුඩා කාලයේදී මේ ක්ෂේත්‍රයට පිවිසලා අද වෙන විට මේ ක්ෂේත්‍රයේ ඉතාමත් ඉහළම ස්ථානයක රැඳෙනවා කියනකින් නිවැරදි. ඉතින් මේ 5 දෙනාගේ ගොඩක් ප්‍රේක්ෂක ප්‍රතිචාර දිනාගත් ඩ්‍රාමාස් කීපයක් ෆිල්ම්ස් කීපයක් ඒ වගේම ඔවුන් මේ ඩ්‍රාමාස් සහ ෆිල්ම්ස් වලට දිනාගත් අවෝඩ්ස් කීපයක් කියන්න අද අපි තරුණිය සලින් සූදානම් වෙලා ඉන්නවා. ඉතින් අපි බලමු කවුද මේ ඇක්ට්‍රස්ලා කියලා. මුලින්ම මම කියන්න යන්නේ ඔයාලට අපි ගොඩක් ආදරය කරන පාක්ෂින් හයිගන්. පාක්ෂින් හයිගන් සඳහන් කරද්දී ඇය 1990 පෙබරවාරි 18 තමයි ඉපදිලා තියෙන්නේ. දැන් වයස අවුරුදු 30ක් වෙනවා. 2003 වසරේදී මේ ක්ෂේත්‍රයට පිවිසලා මේ වෙනකොට මේ ක්ෂේත්‍රයේ තමත් ඉහළම ස්ථානයක රැඳෙනවා කියවෙමින් නිරවදී. අපිට ආව ඇක්ට්‍රස් කෙනෙක්, සිංගර් කෙනෙක්, මොඩල් කෙනෙක් විදිහට මේ ක්ෂේත්‍රයේ දැක ගන්න ලැබෙනවා. අය දිනාගත් අවෝඩ්ස් ගැන සඳහන් කරොත්, ගොඩක් අවෝඩ් සෙරමනි වල අවෝඩ්ස් 51කට නොමිනේට් වෙලා මේ 51න් 30ක් දිනා ගැනීමට ඇය සමත් වුණා. ඉතින් මේ අවෝඩ්ස් වලින් කීපයක් සඳහන් කරනවා නම් Excellence Award Actress in a Mini Series, Best Artist Award Actress, Asia Icon, Outstanding Leading Actress, Most Popular Actress, Best Actress, Star Award, Popular Foreign Actress, Best Actress in a One Act Special, Popular Asian Star, Best Newcomer in a Variety Show, Best Young Actress, New Star Award වගේ අවෝඩ් සඳහන් කරන්න පුළුවන්. ඇගේ ඩ්‍රාමා කීපයක් සඳහන් කරනවා නම් 2003 වසරේදී විකාශය වුණ ස්ටේවේට් ෆෙවන්, 2009 වසරේදී විකාශය වුණ You Are Beautiful ඩ්‍රාමා එක, ඒ වගේම 2011 වසරේදී විකාශය වුණ Heart Spring ඩ්‍රාමා එක, 2013 වසරේදී විකාශය වුණ අපි ගොඩක් ආදරයෙන් බලපු The Years ඩ්‍රාමා එක, 2014 වසරේදී විකාශය වුණ Pinocchio එහෙම නැත්නම් සිරසනාලිකාවේ විකාශය වුණ එකයි මාහි ඩ්‍රාමා එක, 2016 වසරේදී විකාශය වුණ Dr. Crush ඩ්‍රාමා එක, 2018 වසරේදී විකාශය වුණ Memories of the Alhambra ඩ්‍රාමා එකේ ප්‍රධාන චරිත ඇය විසින් නිරූපණය කරලා තියෙනවා. ඒ වගේම ඇය රන්පොප් චිත්‍රපට ගැන සඳහන් කරනවා නම් 2020 වසරේදී විකාශය වුණ Alive movie එක, ඒ වගේම 2020 වසරේදීම විකාශය වුණ Paul movie එකේ ඇය ප්‍රධාන චරිත නිරූපණය කරනවා. ඒ වගේම ඇය මේ movie වලට ඉතාමත් ඉහළ ප්‍රතිචාරයක් ලබාගෙන තියෙනවා. දෙවෙනියට මම ඔයාලට කියන්න යන්නේ Kim So Hyun ගැන. ඉතින් ඇය ගැන සඳහන් කරද්දී ඇය 1999 ජූනි 4 වෙනිදා තමයි ඉපදිලා තියෙන්නේ. ඒ වගේම ඇයට දැන් වයස අවුරුදු 21ක් වෙනවා. ඇය ඉපදිලා තියෙන්නේ ඕස්ට්‍රේලියාවල. 2006 වසරේදී මේ ක්ෂේත්‍රයට පිවිසලා මේ වන විට ඇය මේ ක්ෂේත්‍රයේ තමත් ඉහළම ස්ථානයක ඇක්ට්‍රස් කෙනෙක්, මොඩල් කෙනෙක් විදිහට අපිට දැක ගන්න පුළුවන්. ඇය දිනාගත් අවෝඩ්ස් ගැන කතා කරද්දී මම කිහිපයක් සඳහන් කරන්නම්. මේ අවෝඩ්ස් වලින් Best Young Actress, Popularity Award, Best Young Actress, Best Female Newcomer in a Variety Show, New Star Award, Best Actress in a One Act Special Short Drama, Most Popular Award in a Variety Show, Rising Star Award, Star of the Year, Best New Actress, Netizen Award Actress, Best Couple Award, Shining Actress Award, Popular Culture Award, Popularity Award Actress, Popularity Award, වගේ අවෝඩ්ස් අපිට සඳහන් කරන්න පුළුවන්. ඒක
ඔහුගේ ඩ්‍රාමා සඳහන් කරන්නේ 2007 වර්ෂයේදී විකාශය වුණ A Happy Woman. ඒ වගේම 2012 වර්ෂයේදී විකාශය වුණ Moon Embrace in the Sun. එහෙම නැත්නම් රූපවාහිනී නාලිකාවේ විකාශය වුණ හිරුසඳු ආදරේ ඩ්‍රාමා එක. ඇය මේ ඩ්‍රාමා එකේ ඇගේ කුඩා කාලයේදී තමයි රඟපාලා තියෙන්නේ. ඒ වගේම 2013 වර්ෂයේදී විකාශය වුණ I Can Hear Your Voice සිරස නාලිකාවේ විකාශය වුණ හිමන්තරා ඩ්‍රාමා එකේ ඇය ප්‍රධාන චෛත්‍ය නිරූපණය කළා. ඇය නිරූපණය කරේ ජන් හේසෝන්ගේ කුඩා කාලයේ චරිතය. ඒ වගේම 2015 වර්ෂයේදී විකාශය වුණ Who Are You School 2015 ඩ්‍රාමා එකේ ඇය ප්‍රධාන චරිතය නිරූපණය කළා. 2016 වර්ෂයේදී විකාශය වුණ Hey Boss Let's Fight ඩ්‍රාමා එක. ඒ වගේම 2019 වර්ෂයේදී විකාශය වුණ Love Alarm Season 1 ඩ්‍රාමා එකේ තැ ප්‍රධාන චෛත්‍ය නිරූපණය කරනවා. ඒ වගේම 2021 වර්ෂයේදී විකාශය වෙන નિયમિતව තියෙන Love Alarm Season 2 ඩ්‍රාමා එකේ තැ ප්‍රධාන චෛත්‍ය නිරූපණය කරනවා. 2019 වර්ෂයේදී විකාශය වුණ The Tale of Nong Tu වගේ ඩ්‍රාමාස් වල ඇය ප්‍රධාන චරිතය නිරූපණය කරනවා. තුන්වෙනියට මම ඔයාලට කියන්න යන්නේ Kim Yoo Jung ගැන. ඉතින් ඇය ගැන සඳහන් කරද්දී ඇය 1999 සැප්තැම්බර් 22 තමයි ඉපදිලා තියෙන්නේ. මේ වන විට ඇයට වයස අවුරුදු 21ක් වෙනවා. 2003 වර්ෂයේදී මේ ශාස්ත්‍රයට පිවිසිලා මේ වන විට මේ ශාස්ත්‍රයේ ඉතාමත් ඉහළම තැනක අපිට ඇයව ඇක්ට්‍රස් කෙනෙක් මොඩල් කෙනෙක් විදිහට දැක ගන්න ලැබෙනවා. ඉතින් ඇය දිනාගත් අවෝඩ්ස් කීපයක් සඳහන් කරනවා නම් Best Young Actress, Netizen Award Actress, Best Child Actress, Best Young Actress, Popularity Award, Style Icon Rookie, Trend Choice Best Actress, New Star Award, Awesome Teen Award, Best New Actress, Top 10 Star Award, Best Icon Award Drama, Top BAFTA Female, Excellence Award Actress වගේ අවෝඩ් සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම ඇගේ ඩ්‍රාමා සඳහන් කරද්දී 2010 වර්ෂයේදී විකාශය වුණ ඩොංගි ඩ්‍රාමා එකේ ඩොංගිගේ කුඩා කාලයත් 2012 වර්ෂයේදී විකාශය වුණ Moon Embrace in the Sun ඩ්‍රාමා එකේ කුඩාවදියේ චරිතයක් ඇය විසින් ප්‍රධාන චරිත නිරූපණය කරා. 2013 වර්ෂයේදී විකාශය වුණ Golden Rainbow ඩ්‍රාමා එකේ ඇය ප්‍රධාන චරිතය නිරූපණය කරා. ඒ වගේම 2014 වර්ෂයේදී විකාශය වුණ Secret Door ඩ්‍රාමා එකේ ඇය ප්‍රධාන චරිතය නිරූපණය කරා. 2016 වර්ෂයේදී විකාශය වුණ Love in the Moonlight ඩ්‍රාමා එකේ ප්‍රධාන චරිතය ඇය විසින් නිරූපණය කරනවා දකින්න ලැබුණා. 2018 වර්ෂයේදී විකාශය වුණ Clean with Passion for Now ඩ්‍රාමා එකේ ඇය ප්‍රධාන චරිතය නිරූපණය කළා. ඒ වගේම 2020 වර්ෂයේදී විකාශය වුණ Backstreet Rookie ඩ්‍රාමා එක ඇගේ අලුත්ම ඩ්‍රාමා එක විදිහට අපිට සඳහන් කරන්න පුළුවන්. ඊළඟට අපි කියන්න යන්නේ Nam Ji Hyun ගැන. ඉතින් ඇය ගැන සඳහන් කරද්දී ඇය 1995 සැප්තැම්බර් 17 තමයි ඉපදලා තියෙන්නේ. දැන් වයස අවුරුදු 25ක් වෙනවා. ඉතින් ඇය 2002 වර්ෂයේදී මේ ශාස්ත්‍රයට පිවිසිලා මේ වන විට මේ ශාස්ත්‍රයේ තමන් ඉහළම ස්ථානයක ඉන්නවා කියලා තින් නිවැරදි. ඒ වගේම අපිට ඇය මේ ශාස්ත්‍රයේ ඇක්ට්‍රස් කෙනෙක් විදිහට තමයි දැක ගන්න ලැබෙන්නේ. ඉතින් ඇය දිනාගත්ත අවෝඩ්ස් කීපයක් සඳහන් කරනවා නම් Best Young Actress Award එක, ඒ වගේම Best Couple Awards, Best New Actress, Best Entertainer Award Actress, Best New Actress, Excellent Award Actress in a Wednesday Thursday Drama, Best Actress of the Year, Next Generation Not Worthy Actress Popularity Award, Best Couple Award with Do Kyung Soo වගේ අවෝඩ්ස් අපිට සඳහන් කරන්න පුළුවන්. ඉතින් ඇගේ ඩ්‍රාමාස් ගැන කතා කරද්දී 2009 වර්ෂයේදී විකාශය වුණ Queen Seon Gyeok ඩ්‍රාමා එකේ ගියොක් මාන් කුමරියගේ ළමා කාලය ඇය විසින් නිරූපණය කරා. ඒ වගේම 2011 වර්ෂයේදී විකාශය වුණ Warrior of Dongsu ඩ්‍රාමා එකේ
ඇය ප්‍රධාන චරිතේ නිරූපණය කරා. 2014 වසරේදී විකාශය වන සස්පෙන්ස් පාර්ට්නර් ඩ්‍රාමා එකේ ඇය ප්‍රධාන චරිත ඉතාමත් අපූර්වට නිරූපණය කරා. 2018 වසරේදී විකාශය වන 100 Days My Prince ඩ්‍රාමා එකේ ඇය ප්‍රධාන චරිත නිරූපණය කරා. එවැගේම 2020 වසරේදී විකාශය වන 365 Repeat the Year ඩ්‍රාමා එකේ අපිට ප්‍රධාන චරිත ඇය විසින් නිරූපණය කරන දැක ගන්න ලැබුණා. මීළඟට අපි කියන්න යන්නේ ගෝවා සම් ගැන. ඉතින් ඇය ගැන සඳහන් කරද්දී ඇය 1992 අගෝස්තු 10 වෙනිදා තමයි ඉපදිලා තියෙන්නේ. මේ වෙනුවට ඇයට වයස අවුරුදු 28ක් වෙනවා. ඒ වගේම 2004 වසරේදී මේ ශිෂ්‍යයට පිවිසිලා මේ ශිෂ්‍යය ඇය ඉතාමත් ඉහළම ස්ථානයක ඉන්නවා කිව්වොත් නිවැරදි. ඒ වගේම අපිට ඇයව ඇක්ට්‍රස් කෙනෙක් විදිහට තමයි දැක ගන්න ලැබෙන්නේ. ඉතින් ඇය දිනාගත් අවෝඩ්ස් කීපයක් සඳහන් කරනවා නම් Best New Actress, Best Actress, Best Supporting Actress, Best Young Star, Best Supporting Actress, Rising Star Award, Best New Actress, Excellence Award Actress in a Serial Drama, New Star Award, Best Actress, Popularity Award Actress, Popularity Award, Top Excellence Award Actress in a Miniseries වගේ awards සඳහන් කරන්න පුළුවන්. ඇගේ dramas ගැන කියනවා නම් 2006 වසරේදී විකාශය වුණ The Host film එක, 2009 වසරේදී විකාශය වුණ A Brand New Life film එක, ඒ වගේම 2010 වසරේදී විකාශය වුණ Master of Study කියන drama එකෙත් ඇය ප්‍රධාන චරිත නිරූපණය කරා. ඒ වගේම 2014 වසරේදී විකාශය වුණ Radiant Office drama එකෙත් අපිට ඇයව ප්‍රධාන චරිත නිරූපණය කරනවා දකින්න ලැබුණා. 2016 වසරේදී විකාශය වුණ A Melody to Remember film එකෙත් ඇය ප්‍රධාන චරිත නිරූපණය කරා. ඒ වගේම 2020 වසරේදී විකාශය වුණ සංජීත් කම්පැනි English Class drama එකේ ඇය ප්‍රධාන චරිත ඉතාපූර්වට නිරූපණය කරා. ඉතින් ඔයාලා අපේ වීඩියෝ එකට කැමති නම් අපේ channel එක තවත් subscribe කරන්න, ඒ වගේම අපේ videos වලට like කරන්න, ඔයාලා ගියාලා වන්ට බලන්න, share කරන්න.